මේ සුන්බුන් විපක්ෂය මේ දවසල පට්ට ගේමක් දෙනවා මිනිස්සුන් අන්දවන්න අර මේ තෙල් මිල ඉහළ යෑම ගැන කියලා මේ ආණ්ඩුවේ ප්‍රශ්නයක් කියලා ඉතින් පට්ට ගේමක් දෙනවා ඒගොල්ලෝ මේ අවස්ථාවෙන් ප්‍රයෝජනය ගන්න හරිද මේ තෙල් මිල වැඩි වෙන එක ඇවිල්ලා මේක ලෝකෙම තියෙන ප්‍රශ්නයක් මේ දවස්වල. ඉතින් දැන් මේ අපි ඉන්න රටවලත් වැඩි වෙනවා අඩු වෙනවා එහෙම ඒක සිද්ධ වෙන ඉතින් අපි නම් දැක්කේ නැහැ කවදාවත් ওই විදිහට මේ කියවනවා මිනිස්සු මේ දාර බයියෝ පට්ට ගේමක් දෙනවා මිනිස්සුන් අවුස්සවන්න. හරිද? එක කතිකා තියලා නේද? පට්ට ගේමක් දෙනවා මුන් මේ උඹලා හිතුවද හුත්තෝ දැන් ඉන්න මිනිස්සු උඹලා කීම් වලට අහු වෙයි කියලා. උඹලගේ තාත්තගේ කාලේ ඉඳලා ওই කීම් අහලා මේ මිනිසුන්ට එපා වෙලා තියෙන්නේ. හරිද? ඉතින් මං කියන්නේ මේකට හොඳම අර්ථකථනයක් දෙන වීඩියෝ එකක් මම දැක්කා. මම මේ වීඩියෝ මේකට දාන්න කියලා හැදුවේ කට්ටියට හරියටම දැනගන්න පුළුවන්. ඒගොල්ලෝ හරියටම රීසන් එක දෙනවා මොන හින්දාද මොන හේතුව හින්දාද මෙතන මේ වැඩි වෙන්නේ තෙල් මිල කියලා. ඉතින් මේක මං කියන්නේ ඕගොල්ලෝ බලන්න මේ වීඩියෝ මම මේකට දාන්නම්. මේ කවුද? දාර බයියෝ මේක බලපන් හුත්තෝ තොපිලට මොලේ පොඩ්ඩක් පාද ගන්න පුළුවන් මේක බැලුවාම. හරිද? මම මේකට දාන්නම් මචං මේ වීඩියෝ එක. අපි තෙල් මිල පාලනය කරන්නේ නැතු වුණොත් එහෙම අපිට ඊට පස්සේ වෙන සිදුවීම දැන් හැමතිස්සෙම අපි මොනවා හරි විසඳුමක් සංසන්දනය කරන්න කලින්දු ඊට පස්සේ තියෙන විසඳුමත් එක්කනේ අපිට කොළඹට ගියේ නැත්තම් යන්න වෙන්නේ මොන නගරයටද කියලා ඊට පස්සේ තියෙන නගරයත් එක්ක තමයි කොළඹ සංසන්දනය වෙන්නේ. අපි තෙල්වල මිල වැඩි කරන්නේ නැතුව හිටියොත් එහෙම ඒක තේරුම නැවතවරක් කියනවා තෙල්වල මිල වැඩි කරන එක හොඳ වැඩක් නෙමෙයි. ඔව්. තෙල්වල මිල වැඩි කරන්නේ නැතුව හිටියොත් එහෙම සිදුවන දේ තමයි දැන් වෙන දේ. රුපියල අප්‍රමාණය වෙන්න බලපානවා. රුපියල අප්‍රමාණය වුණොත් මොකද වෙන්නේ? තෙල්වල මිල ආයි පාරක් වැඩි වෙනවා. මේ චක්‍රය තමයි අපි ගියේ කලින් වතාවේ ගියේ. ඒකයි කලින්දු මේ සංවාදේ පටන් ගත්ත අවස්ථාවේදීම මම කිව්වේ මේක මතු පිටින් දැක්කට ප්‍රශ්නයක් නෑ කියලා. ඒත් ගැඹුරේ ප්‍රශ්නයක් තියෙනවා කියලා මේක තමයි ආර්ථික අර්බුදයකට යන ගමන් මාර්ගය. උද්දමනයට විශාල බලපෑමක් ඇති කරනවා. හැබැයි තෙල් මිල වැඩි කරන්නේ නැතුව රුපියල අප්‍රමාණය වුණොත් එහෙම ඒක උද්දමනයට ඊට වඩා බලපෑමක් ඇති කරනවා. ඒ කියන්නේ අවසන් ප්‍රතිඵලය එකක්. අවසන් ප්‍රතිඵලය එකක්. අවසාන ප්‍රතිඵලය දෙකෙන්ම වැඩි වෙනවා. හැබැයි අපි තෙල්වල මිල විතරක් වැඩි කරොත් එහෙම ඕකෙන් වෙන බලපෑම අඩුයි. එහෙම නැත්නම් දැන් ආව වගේ කිරිපිටි වල මිලත් වැඩි වෙනවා. සීනි වල මිලත් වැඩි වෙනවා. ගෑස් වල මිල ඒකත් වැඩි වෙනවා. මොකද රුපියල අප්‍රමාණය වීමෙන් වෙන බලපෑම නිසා ඔක්කොම වැඩි වෙනවා. හැබැයි අපි තෙල්වල මිල විතරක් වැඩි කරොත් අනිත් එක අමතක කරන්න එපා. මම තෙල්වල මිල නිතරම වැඩි කරන්න ඕන කියලා කියන්නේ සමාජ සහනාධාරයක් එක්ක. මොකද දැන් තෙල්වල මිල ටාගටඩ්. මොකද දැන් කරලා තියෙන්නේ හැම ඩීසල් ලීටරයකටම රජය කියන දේ රුපියල් 100ක් දෙනවා. ඉතින් මම හිතන්නේ දැන් උදාහරණයක් විදියට අපි ගත්තොත් එහෙම ලංකාවේ ඉන්න ධනවත්ම පුද්ගලයෝ 5 දෙනා ගත්තොත් එහෙම ඒ කියන්නේ ඒ 5 දෙනා ගහන ඩීසල් ලීටරයට රුපියල් 100ක් දෙනවනේ. ඒක අපි දැනුවත්ව දෙන්නේ. හැබැයි අපි දැන් සමාජ ආරක්ෂණ පද්ධතිය හරහා ඒ රුපියල් 100 දුන්නොත් එහෙම අපි හොඳටම දන්නවා ධනවත්ම කෙනාට අවශ්‍ය නැහැ දුප්පත් කෙනාටම අවශ්‍යයි කියලා. උතන දෙන තර්කය තමයි අපේ සමාජ ආරක්ෂණ පද්ධතිය එච්චර හොඳ නැහැ. ඒක නිසා කියන විදියට යන්නේ නැහැ කියලා. නමුත් ඒක මගේ තර්කය තමයි පොහොසත්ම යන කෙනාට අපි කරන්නේ දැනුවත්. ඒ කියන්නේ මේ මිනිස්සුන්ට රුපියල් 100ක සහනාධාරයක් කිසිම තේරුමක් නැතුව යනවා කියලා අපි දැන තමයි මේ සහනාධාර දෙන්නේ ඩීසල් එකට. අර මිනිස්සුන්ට වැරදි කෙනාට ගියත් අපි නොදැනුවත්වනේ වෙන්නේ. ඒ කියන්නේ යන එක හරි කියනව නෙවෙයි. ඉතින් ඒක නිසා තෙල් වලට සහනාධාරයක් දුන්නොත් එහෙම ඒකෙන් සිදු වෙන්නේ සහනාධාරය වැඩිපුරම යන්නේ සහනාධාරයක් අනවශ්‍ය කට්ටියට. ඒක නිසා මේ සහනාධාරය මගේ යෝජනාව දෙන්න ටාගටඩ් දුප්පත්ම කට්ටිය තෝරලා සහ ජනතාවට බලපෑම අඩු ඒවා. පොදු ප්‍රවාහනයට අපිට හොඳ ආකාරම අපි දන්නවා. අපි හොඳ ආකාරම දන්නවා රූට් පර්මිට් තියෙන බස් මොනවද? බස් එකේ කොච්චර කිලෝමීටර ගාණක් තියෙනවද රූට් එකේ? සාමාන්‍ය වශයෙන් බස් එකක ලීටරයකින් තෙල් මේ කිලෝමීටර කොච්චරක් දුවනවද කියලා අපිට ඉතා පහසුවෙන් පොදු ප්‍රවාහනයට දෙන්න පුළුවන් ඩීසල් වලට සහනාධාරයක්. දුවන කිලෝමීටර ගාන අනුව. ඒ කියන්නේ මගේ යට ප්‍රවේශ පත්‍රයේ මිල ඉහළ යාම වළක්වා ගන්නට පුළුවන්. වළක්වා ගන්න. මොකද රජය දැනටමත් මේ කියන විදිහට මාසෙකට බිලියන 15ත් බිලියන 20ත් අතර සහනාධාරයක් කොහොමද දෙනවා. ඉතින් ඕක අර ලංකාවේ ඉන්න පොහොසත්ම මිනිස්සු 5 දෙනාට රුපියල් 100 ගාන ලීටරයට දෙනවට වඩා හොඳ නැද්ද? බස් එකේ යන මිනිස්සුන්ට මේක මර්සිඩීස් බෙන්ස් එකේ E ක්ලාස් එකට ගහන්නෙත් රුපියල් 100ක සහනාධාරයට බට්ටට ගහන්නෙත් එහෙම. ඒ ගන්න. ඒතකොට මම කියන්නේ ඒකට ඍජුව ලබා දෙන්න
අරකර නැතු ඒකයි තෙල්වල මිල වැඩිවීමෙන් උද්දමනට විශාල බලපෑමක් වෙනවා. මොකද අමතක කරන්න එපා තෙල්වල මිල වැඩි වෙනවා කියලා කියන්නේ විදුලි බිල වැඩි වෙනවා. විදුලි බිල වැඩි වෙනවා කියන්නේ ජල බිල වැඩි වෙනවා. ওই දෙකම වැඩි වෙනවා කියලා කියන්නේ කොත්තු රොටිය ආප්පේ ඉඳලා හැම එකකම මිල වැඩි වෙනවා. ඔක්කොම ටික වැඩි වෙනවා. හැබැයි ওই වැඩේම වෙනවා අනිත් පැත්ත උනොත්. රුපියල් අප්‍රමාණ වෙනවා කියලා කියන්නේ ගෑස් මිල වැඩි වෙනවා, තෙල් මිල වැඩි වෙනවා, ආයි පාරක් උද්දමනය වැඩි වෙනවා. ඒකෙන් වෙන බලපෑම වැඩි තෙල්වල මිල විතරක් වැඩි කරන එකට වඩා. මොකද අරහර මේ අපි තෙල් වලට සහන ආධාරය දීමේ මුළු පද්ධතියම මිල ප්‍රමාණය වැඩි කරනවා. මේකේදී වැඩි කරන්නේ පෙට්‍රල් වලටත් 20ක් දෙනවා කියලා තමයි කියන්නේ. පෙට්‍රල් වලට 20ක් දෙනවා. අර ඒකත් මං හිතන්නේ නැහැ ගැලපෙනවා කියලා. පෙට්‍රල් වලට දෙන එක අපි ගණනය කරාට පස්සේ අඩුම ගානේ ඒක බද්දෙන් යම් කිසි ප්‍රමාණයකට අඩුම ගානේ බ්‍රේක් ඊවන් වෙන මට්ටමට හරියනවා. ඩීසල් වල කලින් ඉතින් මම කියන දෙයක් නෙමෙයි ජනාධිපතිවරයාගේ ගණනය කිරීමේට 720. දැන් අපේ ගණනය කිරීමේට ලෑන්ඩින් කොස්ට් එක විතරක්. ඒ කියන්නේ ඩීලට මාජින් දෙන්නේ නැතුව ටැක්ස් ගහන්න නැතුව ප්‍රොසෙස් කරන්නේ මොකක්වත් නැතුව වරායෙන් බාන මිල වරායෙන් බාන මිල හරි ජනප්‍රිය යෙදුමක් වරායෙන් බාන මිල වරායෙන් බාන මිලත් අඩුම තරමේ රුපියල් 403ක් 409ක් වෙනවා. ඒ කියන්නේ මාකට් ප්‍රයිස් එකට වඩා ඒකත් වැඩි. ඒකත් වැඩි. දැන් ඒතකොට 392කට විකුණන්න හැකියාවක් නැහැ. 403ට 406ට බාන තෙල්. ඒ අනුව මම දැක්ක විපක්ෂ නායකවරයාම පාර්ලිමේන්තුවේ යනවා මේ වරායෙන් බාන මිලට දෙන්න බැරිද කියලා. ඔය දත්තයට අනුව වරායෙන් බාන මිලටත් අඩුවෙන් දෙන්නේ. වරායෙන් බාන මිලටත් අඩුවෙන් දෙන්නේ. මේකම තමයි කලින් දුනේ අමතක කරන්නේ මම මේකට බය ඒකයි. මම ඒකයි කිව්වේ මේ අපි අර කියන සුදු කොඩි පේනවා කියලා. සුදු කොඩි පේන්නේ ඒකත් එක්ක. ඒ කියන්නේ දැන් අපි මේක මේ විදිහටම තියාගෙන ගියොත් කලින්දු එක මොහොතක් එනවා ලෝක වෙළඳ පොලේ මිල අඩු වෙනවා වැඩි වෙනවා. එක මොහොතක් යනවා මේ ප්‍රයිස් ඇඩ්ජස්ට්මන්ට් එක කරන්න බැරි. රුපියල් 50කින් වැඩි කරන්න පුළුවන් 100කින් බැනුම් අහගෙන වැඩ මේක 200කින් වැඩි කරන්න බෑනේ කලින්දු. අමතක කරන්න බෑ මේක දේශපාලනයකුත් තියෙනවා. 200කින් දැන් ඔක පරතරේ වැඩි වෙනවත් එක්කම පළාත් සභා ඡන්දයක් හරි මොකක් හරි ඡන්දයක් එනවා. නැත්තම් අපකීර්තියට පත් වෙන දෙයක් නේද? ඒතකොට අපකීර්තියට පත් වෙන දෙයක් වෙලාවෙ කවුරුත් මිල වැඩි කරන්න උත්සාහ කරන්නේ නැහැ. එතකොට කරන්නේ කොහෙන් හරි අර අපි බදු එකතු කරලා අහිංසක මිනිස්සුන්ගෙන් එකතු කරගත්තු සහනාධාර දිදී වැඩිපුරම සහනාධාර කාට දෙන අර මම කිව්වා වගේ ඇති හැකි 70%ට. මම මේ කියන්නේ දත්ත අනුව. ඒ කියන්නේ ලෝක බැංකුවේ වාර්තාවක් තියෙනවා 2010 දී කරපු ඇති හැකි කට්ටිය තමයි වැඩිපුරම 70%ක් තෙල් පරිභෝජනය කරන්නේ. ඒක ඉතින් අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. AC පාවිච්චි කරන්නේ, E class පාවිච්චි කරන්නේ. ඉතින් ඒගොල්ලෝනේ තෙල් වැඩිපුර පරිභෝජනය කරන්නේ. ඊට අමතරව අපේ අර මේ HIS එක නැත්නම් household income and expenditure survey එක නැත්නම් ගෘහස්ත ආදායම් සහ වියදම් සමීක්ෂණය ගත්තා ලංකාවේ ආදායමෙන් ධනවත්ම 120 50ක ආදායමක් ගන්නවා. ධනවත්ම 120 සමස්ත වියදමෙන් දල වශයෙන් 40කට වඩා වියදම් කරනවා. ඉතින් ඔවුන් තමයි තෙල් වලට වැඩිපුරම සල්ලි වියදම් කරන්නේ. එතකොට අපි සහනාධාරයක් හැම ලීටරයකටම රුපියල් 100 ගානේ රුපියල් 20 ගානේ දෙනවා කියලා කියන්නේ ඇති හැකි කට්ටියට සහනාධාරයක් දෙනවා කියන එක. ඉතින් මගේ කිසිම විරෝධයක් නැහැ ඒකට සහනාධාරයක් දෙන එක. නමුත් එහෙම කරලා ආර්ථිකය කන පිට ගියොත් එහෙම ඒ සහනාධාරය දෙනවා කියලා කියන්නේ එන්න අපිට මුදල එකතු කරගන්න වෙනවා. එක වෙලාවක ඕක ඇඩ්ජස්ට් කරගන්න බැරි වෙනවා. ඒ කියන්නේ ඕකට කවුරු හරි ගෙවන්න ඕනේ නේ. ඕක තෙල් වලින් ලැබෙන සහනාධාරය අනිත් පැත්තෙන් බදු විදිහට අවසානයේදී සියලුම දෙනා ගෙවන්න ඕනේ. නැත්නම් ඕකට CPC එක නැවත ලංකා බැංකුවයි මහජන බැංකුවටයි ණය වෙන්න පටන් ගත්තොත් IMF එකත් ලංකාවේ හිටියේ නැත්නම් ඒ වෙලාවේ එහෙම කරන්න පටන් ගත්තත් ඒ බදු ටිකත් ලංකාවේ ජනතාව ගෙවන්න ඕනේ. හරියට හරි. එතකොට තමයි ওই පරතරය වැඩි වෙන්නේ. එතකොට එක පැත්තකින් අපේ අර අමතරව තියන් ඉන්න ඔය දිත්වයකට වෙන් කරපු බිලියන 500ට අපි හොඳ බදු ආදායම තිබ්බ ඔය ඔක්කොම ටික තෙල් වලට නිකන් පිච්චිලා යනවා. ඉතින් බිලියන 250 ගානේ පිච්චුනාට පස්සේ අවුරුද්දකට මාසෙකට බිලියන 15ක් 20ක් කියලා කියන්නේ අවුරුද්දක් ඕක දෙන්න උනොත් එහෙම දල වශයෙන් බිලියන 250ක් විතර වේදන් වෙනවා. ඒ සල්ලි ටික නැති වුණාට පස්සේ මොකද වෙන්නේ? ප්‍රයිස් ඇඩ්ජස්ට්මන්ට් එක එනවා. අනිත් පැත්තෙන් ඒකෙන් මාකට් එකට වැරදි සිග්නල් එකක් යනවා. ඒ කියන්නේ ඩිමාන්ඩ් එක අඩු කරන්න ඕනේ අඩු වෙන්නේ නැහැ. එන්න වැඩිපුර ඩොලර් එළියට යනවා. එන්කරේජ් වෙනවා. එන්කරේජ් වෙනවා. එතන ඒක ඉන්සෙන්ටිවයිස් වෙනවා. එතකොට ඩොලර් ටිකක් අඩු වෙනවා. ඊට පස්සේ රුපියලට පීඩනය ඇති වෙනවා. ඊට පස්සේ මේක විෂම චක්‍රයක් එනවා. එතකොට ඒකම අපි ක්‍රමයෙන් IMF ප්‍රෝග්‍රෑම් එකකින් එළියට යනවා.